උගුලුත් එක්ක රසවත් කෑමක් හදන්න. අද මම හදන්න යන්නේ රුලන් වලින් රසවත් කෑම. එහෙනම් අපි මුලින්ම මේ රුලන් කෑලි හදන්න අපිට අවශ්‍ය කරන රුලන් ටික බෙද ගන්නයි යන්නේ. හරි අපි දැන් මුලින්ම මෙතන තියෙන රුලන් ග්‍රෑම් 250ක් අපි මේ ටික හොඳට බෙද ගන්න ඕනේ. හරි දැන් අපි මේ විදිහට හොඳට රුලන් ටික බෙද ගන්න ඕනේ. රුලන් වල රන්වන් පැහැ එනකන් රුලන් වලින් හොඳ සුවඳක් හමනකන් අපි මේ විදිහට රුලන් ටික හොඳට බෙද ගන්න ඕනේ. හරි දැන් අපිට පේනවා අපේ රුලන් ටික හොඳට බෙදලා තියෙන හොඳ සුවඳක් හමනවා. දැන් අපි නිකන් බාගමු අපේ රුලන් ටික. හරි මෙතන තියෙනවා පොල් ග්‍රෑම් 150ක්. පොල් ගෙඩි පොල් බෑයක පොල් තමයි මම අද ගත්තේ. අපි හොඳට මේ පොල් ටිකේ තෙතමනේ යනක හොඳට බෙද ගන්න ඕනේ. මම අද මෙතනදී පොල් ටික රන්වන් පාට වෙනකම් බෙද ගන්න. යාන්තමට තෙත හිඳිනකන් තමයි අපි බෙද ගන්න ඕනේ. මොකද අපිට එතකොට ඒක ටික දවසක් තියාගන්න පුළුවන් අපේ රුලන් ටොපි. හරි දැන් අපි පොල් ටික ලිපෙන් බා ගන්නයි යන්නේ. අපි මේ විදිහට කජු මේස හැඳි දෙකක් හොඳට බැද ගන්න ඕනේ. අපි කැවිලි වලට කජු එකතු කර ගන්නකොට මේ විදිහට බැදගෙන තමයි එකතු කරගන්නේ. එතකොට අපේ කැවිලි එක තවත් රසවත් වෙනවා. හරි දැන් අපි කජු ටිකත් බා ගමු. හරි දැන් මම මේ විදිහට එකතු කරගන්න සීනි මේස හැඳි 3ක් මම ගත්තේ අද දුලි සීනි. ඒකටම අපි වතුර මේස හැඳි දෙක එකතු කරගෙන දැන් අපි මේ වෙලාවේදී පැණි කෝප්ප භාගයක් එකතු කරගන්නවා. මිලිලීටර් වලට ගත්ත 120යි. හරි මේ වෙලාවේදීම අපි පැණි එකට උණු ස්වල්පයකුත් එකතු කරගමු. හරි දැන් අපි පැණි ටික විනාඩි 2-3ක් හොඳට උණු කරගත්තා. දැන් අපි මේකට පොල් ටික එකතු කරගන්නයි යන්නේ. හරි දැන් අපි මේ වෙලාවෙදිම කජු ටිකත් එකතු කරගමු. ඒ වගේම මෙතන තියෙනවා කල්තු මුංගු කරාපු නැති හොඳට කබලේ බැඳලා කොටාගත්තු සුවඳ කුඩු මිශ්‍රණේ. ඒකත් අපි එකතු කරගත්තා. හරි දැන් අපි මේකට රුලන් ටිකත් එකතු කරගමු. දැන් මම අපේ රුලන් මිශ්‍රණයට බටර් ග්‍රෑම් 40කුත් එකතු කරගන්නවා. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා සමහරක් වෙලාවට රුලන් වැඩි වුණොත් අපිට තව පැණි ටිකක් දාලා මේකේ තෙතමන ගතිය වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම තෙතමනේ වැඩි වුණොත් ඔයගොල්ලන්ට පුළුවන් වැඩගත්තු රුලන් ටිකක් දාලා ඒක පදම හරියට හදා ගන්න. ටිකක් තියෙන අපේ මිශ්‍රණයේ තෙතමනේ ගතිය මදි කියලා ඒ හින්දා මම තව පැණි කෝප්ප 4න් එකක් මිලිලීටර් 60ක් එකතු කරගන්නවා. හරි දැන් අපේ රුලන් ටොපි මිශ්‍රණය හරියට ඇවිත් තිනවා. අපි දැන් පැටියකට දාලා කෑලි කපා ගන්නයි යන්නේ.
ස්පැචුලා එක ආධාරයෙන් උලන් ටික ලස්සනට තුනී කරගත්තා. දැන් අපි කෑලි කපන්නයි යන්නේ. හරි දැන් අපි හොඳට අපේ රුලන් ටොපි මිශ්‍රණය තුනී කරගත්තා. දැන් අපි කෑලි කපන්නයි යන්නේ. ඔයගොල්ලෝ මේ විදිහට බටර් තවරගත්තු පිහියකින් කෑලි කපා ගන්න. ටොපි ඔයගොල්ලෝ සුපුරුදු පරිදි මේ වීඩියෝ ගැන මොනවාම හරි දෙයක් ඉගෙන ගත්තා නම් අපිට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් තවත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තු වෙන අදට මම ඔයගොල්ලන්ට සමුගන්න. ඉතින් අපි බලමු අපේ රුලන් ටොපි එක මොනවද කියලා. ඔයගොල්ලෝ තනි